Hello guys, ඉතින් කොහොමද ඔයාලට ඔන්න අදත් අලුත්ම අලුත් PC build වීඩියෝ එකක් අරගෙන ආලව හම්බෙන්නේ SLPC Doctor YouTube channel එකෙන් අදත් සුපුරුදු විදිහට මම ඇවිල්ලා ඉන්නවා. ඉතින් අද අරන් එන PC build එක ගැන මුලින්ම ඔයගොල්ලන්ට පුංචි සඳහන් කිරීමක් කරොත් එහෙම අද අරන් එන්නේ 2024. ඒ කියන්නේ මේ අවුරුද්දට ගැලපෙන විදිහට graphic designing වැඩවලට PC build එකක් කොහොමද හදාගන්නේ කියන එක ගැන. ඉතින් මෙතනදී මේ සිස්ටම් එකට එහෙම නැත්නම් මේ PC build එකේ සම්පූර්ණ කොටේෂන් එක තමයි අද මම ඔයගොල්ලන්ට හදලා පෙන්නන්නේ. ඉතින් මේ කොටේෂන් එකට අදාළ කරන, ඒ කියන්නේ මේ සිස්ටම් එකට අදාළ කරන සීලුම පාර්ට්ස් මොනවද? ඒ වගේ මේ පාර්ට්ස් වල මිල ගණන් කොහොමද? ඒ වගේම වොරන්ටි කොහොමද? මේ හැම දෙයක් ගැනම අපි අද වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් තවත් වැඩි කතා නොකර වීඩියෝ එකට ගිහිල්ලාම අපි බලමු කොහොමද මේ සිස්ටම් එකේ කොටේෂන් එක හැදෙන්නේ කියලා. ඉතින් guys දැන් අපි මේ වීඩියෝ ඉස්සරහට කතා කරගෙන යමු මේ සිස්ටම් එක හදන්න මම මොන වගේ පාර්ට්ස් පාවිච්චි කරලා තියෙන්නේ, ඒ වගේ මේ පාර්ට්ස් වල මිල ගණන් කොහොම වෙයිද කියන එක ගැන අපි මේ වීඩියෝ ඉස්සරහට දැන් කතා කරගෙන යමු. ඉතින් මේ දේවල් කතා කරන්න කලින් ඔයගොල්ලන්ට තව පුංචි කාරණා ටිකක් තියෙනවා මතක් කරන්න. ඉතින් මේ දේවල් තමයි මම මෙතනදී මේ සිස්ටම් එක හදන්න used item වලින් සහ brand new items කියන කැටගරි දෙකෙන්ම තමයි පාර්ට්ස් පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මෙතනදී brand new parts දැම්මා කියලා මේකේ ගාණ පොඩ්ඩක් වැඩි වෙයිනි කියලා ඔයගොල්ලෝ හිතන්න එපා. මොකද ගාණ වැඩි වුණත් මේකේ ගානට හා සමානව හොඳ performance එකක් ගන්න පුළුවන් විදිහේ සිස්ටම් එකක් තමයි අද අපි හදන්නේ. ඉතින් ඒක නිසා ඒක ගැන පොඩ්ඩක්වත් worry එකක් තියාගන්න එපා. ඉතින් කොහොම වුණත් මම මේකේ ඔයගලන්ට බජට් එකත් මුලින්ම සඳහන් කරලා ඉන්නම් කීයක් වගේ වේද කියලා. ඉතින් මේකෙදි ගොඩක් දුරට රුපියල් 64000කට ආසන්න වෙන බජට් එකක් කියයි කියලා තමයි මට නම් හිතෙන්නේ. කොහොම වුණත් ඒක වෙනස් වෙයිද, වැඩි වෙයිද, අඩු වෙයිද කියලා අපි වීඩියෝ ඉස්සරහටම කතා කරමු. ඉතින් ওই දේවලුත් ඔන්න ඔයගලන්ට මතක් කරන ගමන්ම දැන් මම යනවා මේ සිස්ටම් එකේ පළවෙනි අයිටම් එක ගැන කතා කරන්න. ඉතින් මෙතනදී පළවෙනි අයිටම් එක විදිහට මම අරගන්නේ ප්‍රොසෙසර් එක. ඉතින් මෙතනදී Core i5 6500 6th gen ප්‍රොසෙසර් එකක් තමයි මම අරගන්නේ. ඉතින් මේ තියෙන්නේ ප්‍රොසෙසර් එක. ඉතින් මෙතනදී මේ 6th gen එකක්ම තෝරගන්න හේතුව තමයි මෙතනදී අපිට මේ ප්‍රොසෙසරෙන් හොඳ කෝස් ගාණක් තියෙනවා, ඒ වගේම threads ගාණක් තියෙනවා, ඒ වගේම මේකේ හොඳ ස්පීඩ් එකකුත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ හැම විස්තරයක්ම අපි Intel site එකටම ගිහලා බලාගමු කොහොමද කියලා. ඉතින් මෙතනදී අපි මේ සයිට් එකට ඇවිල්ලා CPU ස්පෙસિෆිකේෂන් යටතේ තියෙන මෙන්න මේ විස්තර ටික තමයි අපිට ප්‍රොසෙසර් එකක බලා ගන්න තියෙන දේවල් ටික. ඉතින් මෙතනදී ඔයගලන්ට පේනදී total cores ගාන cores 4යි, ඒ වගේම total threads ගානත් 4ක් විදියට අපිට මේකේ පෙන්නලා දීලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේකේ processor base frequency එක ගත්තොත් 3.2 GHz පොඩි ස්පීඩ් එකක් තමයි තියෙන්නේ මුලින්ම. ඒ කියන්නේ processor base frequency එක සාමාන්‍ය normal idle වැඩ කරද්දී අපිට හම්බෙන ස්පීඩ් එක තමයි මේක. හැබැයි මේකේ 3.6 වෙනකන් අපිට උපරිම maximum turbo speed එකකට යන්න පුළුවන්. මේකෙදි අපි උපරිම ඒ කියන්නේ මොකක් හරි heavy වැඩක් කරද්දී heavy workload එකක් අදිද්දී අනිවාර්යයෙන්ම 3.6 වෙනකන් අපිට ස්පීඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම මේ ප්‍රොසෙසර් එකක් පාවිච්චි කරන්නේ. ඉතින් ඒත් එක්කම මේකේ cache memory එක ගත්තොත් 6MB Intel Smart Cache එකක් තියෙනවා. ඒ වගේම TDP එක ගත්තොත් 65 watt TDP එකක් මේ ප්‍රොසෙසර් එකේ අන්තර්ගත වෙනවා. ඉතින් ඒක නිසා තමයි මම මේ ප්‍රොසෙසර් එක මේ සිස්ටම් එකට පාවිච්චි කරන්නේ. ඉතින් මේ ප්‍රොසෙසර් එක සාමාන්‍ය රුපියල් 11500ක් වගේ වෙනවා. ඉතින් ඒක නිසා මම මෙතෙන්ටත් ඇඩ් කරගන්නවා මේක රුපියල් 11500යි කියලා මේ විදිහට. ප්‍රොසෙසර් එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ සිස්ටම් එකට මම පාවිච්චි කරන මදර්බෝඩ් එක මොකක්ද කියන එක ගැන. ඉතින් මෙතනදී මදර්බෝඩ් එක විදිහට මම පාවිච්චි කරන්නේ BioStar brand එකේ එන H110 6th gen and 7th generation දෙකම support කරන මදර්බෝඩ් එකක්. ඉතින් අපේ ප්‍රොසෙසර් එක 6th gen ප්‍රොසෙසර් එකක්නේ. ඉතින් ඒක නිසා ලොකු ගැටලුවක් නැහැ මේකේ කොහොමද 6th generation support කරන ප්‍රොසෙසර්ස්. ඉතින් ඒක නිසා තමයි මම මේ මදර්බෝඩ් එක අරගන්නේ. ඉතින් මේ මදර්බෝඩ් එකේ overview එකක් තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙතනදී. ඉතින් අපි මේකේ වැඩිදුර විස්තරයක් බලා ගන්න අපි මේකේ site එකට යමු. ඉතින් මේකේ විදිහට BioStar site එකට ආවට පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ තියෙන්නේ අපේ මදර්බෝඩ් එක. මේක තමයි මම මේ සිස්ටම් එකට පාවිච්චි කරන්නේ. ඉතින් හොඳ build quality එකක් තියෙන මදර්බෝඩ් එකක්. ඉතින් මේකෙදි අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ memory support එක තමයි. ඉතින් මෙතනදී අපිට memory support එකේ කොච්චරක්ද කියලා මේකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදී අපිට CPU support එකත් මේ විදිහටම පෙන්නලා දීලා තියෙනවා. මේකේ 7th generation සහ 6th generation support කරන i5, i7, i3 වගේ ගොඩක් ඒවා මේකට support කරනවා කියලා තියෙනවා. ඉතින් අපිට ගොඩක් වැදගත් වෙන්නේ memory support එකනේ. ඒක නිසා අපි memory support එක ගැන කතා කරමු. ඉතින් මෙතනදී memory support එක විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා DDR4 type එක තමයි මේ සිස්ටම් එකේ. එහෙම නැත්නම් මේ මදර්බෝඩ් එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකෙත් 2133 ඒ වගේම 1866 කියන මෙගාහර්ට්ස් වල යන මෙමරි තමයි මේකට සපෝට් කරන්නේ. ඒ කියන්නේ බස් ස්පීඩ් වල යන RAM තමයි මේකට සපෝට් කරන්නේ. ඉතින් ඔය RAM ස්පීඩ් දෙකෙන් එකක් තමයි අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ අපේ මදර්බෝඩ් එකේ RAM වලට.
ඉතින් ඒත් එක්ක මේකේ DDR4 type එකේ memory slot දෙකක් තියෙනවා කියලා අපිට පෙන්වලා දීලා තියෙනවා. මෙතන 2x DDR4 කියන්නේ ඒකයි. ඉතින් ඔයගලන්ට ඒක බලා ගන්න පුළුවන් වෙනවා. මේ තියෙන්නේ මෙතන අපිට slot දෙකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී slot දෙකක් තිබ්බත් අපිට මේකෙන් ගොඩක් දුරටම memory support එක ගන්න පුළුවන් කියලා කියනවා. maximum support එක 32GB වෙනකම්. ඉතින් ඒක ගොඩක්ම හොඳයිනේ අපිට 32GB වෙනකම් memory support එකක් ගන්න පුළුවන් කියන්නේ. ඒ කියන්නේ අපිට ඉස්සරහට RAM upgrade එකක් ආවොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. 32GB වෙනකම්ම maximum RAM upgrade එකකට යන්න පුළුවන් මේ motherboard එක හරහා. ඉතින් ඒක නිසා තමයි මම මේ motherboard එක තෝරගන්න ප්‍රධානම හේතුව. ඉතින් ওই විදිහට මේ motherboard එක මම මේ system එකට පාවිච්චි කරනවා. ඉතින් මේක සාමාන්‍ය රුපියල් 9500ක් වෙන මුදලකට අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේකේ ගාණත් ඇඩ් කරගන්නවා රුපියල් 9500යි කියලා අපේ කාඩ් එකට. motherboard එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ system එකට මම පාවිච්චි කරන RAM capacity එක කොච්චරක්ද කියලා. ඉතින් මෙතනදී මම RAM එක විදිහට නම් පාවිච්චි කරන්නේ 8GB DDR4 RAM දෙකක්. ඉතින් මෙතනදී RAM දෙකක් දාන්න හේතුව තමයි සම්පූර්ණ totally 16GB RAM capacity එකක් අපිට ගන්න පුළුවන් වෙන නිසා. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මම motherboard එක ගැන කතා කරද්දී කිව්වා 32GB වෙනකම් උපරිම maximum RAM upgrade එකකට යන්න පුළුවන් කියලා. නමුත් එච්චර ලොකු RAM upgrade එකකට දැනට යන්නේ නැහැ. පස්සේ කාලෙකදී upgrade කරන්න මම මෙතනදී 16GB RAM එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් කෙනෙක්ට හිතන්න පුළුවන් 16GB දාන්නේ නැතුව 8GB තනි single stick එකක් මේ විදිහට දාගන්න පුළුවන් කියලා. ඉතින් ඒක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. තනි එකක් දාගත්තත්, ඩුවල් එකක් දාගත්තත් ඔයගොල්ලන්ගේ බජට් එකට අනුව ඒක දාගන්න පුළුවන්. ඉතින් පස්සේ කාලෙකදී ඔයගොල්ලන්ට 8GB එකක් දාගෙන ඕනනම් 16GB පස්සේ කාලෙකදී අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඒක ලොකු ගැටලුවක් නැහැ. ඉතින් මෙතනදී මම දෙකක් දානවා. එතකොට එකක් රුපියල් 3990ක් වෙන මුදලකට අපිට මිලදී ගන්න පුළුවන්. එතකොට මම දෙකක් ඇඩ් කරන නිසා මෙතනදී රුපියල් 7980ක් වගේ මට මේ දෙකටම යනවා. ඉතින් ඒක නිසා මම ඒකත් මෙතනට ඇඩ් කරගන්නවා රුපියල් 7980යි කියලා මේ විදිහට. ඉතින් RAM ගැන කතා කරාට පස්සේ ඊළඟට අපි කතා කරන්න යන්නේ මේ සිස්ටම් එකට මම පාවිච්චි කරන කූලර් එක සම්බන්ධව. ඉතින් මෙතනදී අපි කූලර් එක විදිහට පාවිච්චි කරන සාමාන්‍ය නිතර දෙවෙලේ අපිට දකින්න හම්බෙන normal Intel stock කූලර් එක තමයි මම මෙතනදී පාවිච්චි කරන්නේ මේ සිස්ටම් එකේ කූලර් එක විදිහට. ඒ කියන්නේ අපිට ප්‍රොසෙසර් එක කූල් කරන්න කූලර් එකක් අවශ්‍යයිනේ. ඉතින් ඒක නිසා මේ කූලර් එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මේ කූලර් එක රුපියල් 1000ක් වගේ වෙනවා. ඉතින් මම මේකත් මේ විදිහට අපේ කාර්ට් එකට ඇඩ් කරගන්නවා රුපියල් 1000යි කියලා මේ විදිහට. කූලර් එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ සිස්ටම් එකට මම පාවිච්චි කරන storage devices මොනවද කියලා. ඉතින් මෙතනදී storage devices විදිහට මම SSD එකක් සහ HDD එකක් දෙකක්ම පාවිච්චි කරනවා. අපි ඉස්සෙල්ලාම SSD එක ගැන කතා කරලා ඉමු. ඉතින් මෙතනදී මම SSD එක විදිහට පාවිච්චි කරන්නේ WD එහෙම නැත්නම් Western Digital brand එකෙන් එන 120GB green SSD එකක් තමයි මම මෙතනදී පාවිච්චි කරන්නේ මේ සිස්ටම් එකට. ඉතින් මෙතනදී මම SSD එකක් පාවිච්චි කරන ප්‍රධානම හේතුව තමයි අපේ Windows install කරගන්න. ඒ කියන්නේ අපේ boot up time එක ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් SSD එකක් පාවිච්චි කරන එකෙන්. ඒත් එක්කම අපේ තියෙන Photoshop එහෙම නැත්නම් Illustrator ඒ වගේ අපි graphic designing වැඩවලට ගන්නවනේ software වගේ. ඉතින් ඒ software ටික install කරගන්න තමයි මම SSD එකක් මේ විදිහට පාවිච්චි කරන්නේ. මොකද අපිට එතකොට හොඳ smooth එකක් එක්ක හොඳ වැඩ ටිකක් අපිට කරගන්න පුළුවන් ඒ software වලින්. ඉතින් මේ වගේ SSD එකක් මේක brand new තමයි දාන්නේ. ඉතින් මේක රුපියල් 5000ක් විතර වෙනවා. ඉතින් මම ඒකත් මේ විදිහටම ඇඩ් කරගන්න අපේ කාඩ් එකට රුපියල් 5000යි කියලා මේ විදිහට. ඉතින් ওই විදිහට ඒකත් ඇඩ් කරගත්තට පස්සේ මම මෙතනින් මෙහෙමම යනවා අපේ hard drive එක ගැන කතා කරන්න. ඉතින් මෙතනදී hard drive එක විදිහට මම දැනට දානවා 500GB normal desktop hard drive එකක්. මේකත් WD එහෙම නැත්නම් Western Digital කියන brand එකෙන් තමයි මේකත් මම පාවිච්චි කරන්නේ. ඉතින් මේක නම් used item එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේක අපේ data backup කරගන්න තමයි මේ hard එක අපි පාවිච්චි කරන්නේ. ඉතින් අපේ files වගේ දේවල් මේකට include කරගන්න පුළුවන් අපේ system එකේ. ඉතින් මේක රුපියල් 2000ක් විතර වෙනවා. ඉතින් මම මේකත් මේ විදිහටම add කරගන්නවා රුපියල් 2000යි කියලා මේ විදිහට. ඉතින් ওই විදිහට ඔය දෙකම ඇඩ් කරගත්තට පස්සේ අපිට අනිවාර්යෙන් මේ දෙකට මේ කියන්නේ මෙතනදී SSD එකට සහ මෙතනදී hard drive එකට අපිට SATA cable දෙකක් අවශ්‍ය වෙනවානේ. ඉතින් මෙතනදී මම ඒ දෙකේ ගාණත් මේකට ඇඩ් කරගන්නවා. ඉතින් එතකොට අපි මෙතනට දාමු SATA cable එකක් සාමාන්‍ය රුපියල් 100ක් වගේ වෙන මුදලක් වෙනකොට අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම මේකත් ඒ විදිහටම දානවා SATA cable දෙකක් නේ රුපියල් 200ක ගාණක් මෙතනට ඇඩ් කරගන්නවා. ඒ දෙකේ ගාණත් මේ විදිහටම. ඉතින් storage device වලින් පස්සේ ඊළඟට අපි කතා කරන්න එන්නේ මේ system එකේ වැදගත්ම item එක ගැන. ඉතින් මෙතනදී වැදගත්ම item එක විදිහට මම තෝර අරගෙන තියෙනවා graphic card එක. ඉතින් ඔයාලන්ට පේන ඇති overview එකේ මේ තියෙනවා graphic card එක. ඉතින් මෙතනදී graphic card එකක් තෝරගන්න එහෙම නැත්නම් මේකට include කරන්න ප්‍රධානම හේතුව තමයි අපි හදන්නේ graphic designing වැඩ කරගන්න PC build එකක්
වුණාට ගොඩක් කට්ටිය Photoshop ඒ වගේම Illustrator Corel Draw වගේ use කරාට මේ වයින් ගොඩක් කට්ටිය Premiere Pro වගේ software පාවිච්චි කරලා video editing පවා කරනවා. ඉතින් ඒක නිසා ඒවටත් ගැළපෙන විදිහට මේ system එක හදන්න ඕනේ. ඉතින් ඒක නිසා මම තීරණය කරා මේකට මේ විදිහට graphic card එකකුත් include කරන්න. ඉතින් සාමාන්‍යයෙන් අපිට Photoshop Illustrator වැඩ කරන්න ගියත් සාමාන්‍යයෙන් අපිට onboard graphic එකෙන් කරගන්න පුළුවන්. නමුත් අපිට හොඳ ස්මූත් එකක් සහ හොඳ performance එකක් ලබා ගන්න අනිවාර්යෙන් graphic card එකක් ඕන වෙනවා. ඉතින් ඒක නිසා තමයි මම මෙතනදී 2GB RAM එකක් තියෙන GTX 660 කියන මෙන්න මේ graphic card එක use කරන්නේ. හැම දෙයකටම ඔට්ටු වෙන්න එපා. ඉතින් අපේ system එක හදනවා නම් ඒක නිසා තමයි මම මේ විදිහට graphic card එකක් use කරන්නේ. ඉතින් මේක සාමාන්‍ය රුපියල් 19500ක් වගේ වෙනවා. ඉතින් මම මේක මේ විදිහට ගද්දි මෙතනදී out of stock තමයි තියෙන්නේ. ගොඩක් වෙලාවට මේකේ ළඟදිම ආවි අලුතෙන් ස්ටොක් එකක් එයි. එතකොට ඔයගලන්ට මේකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මේක රුපියල් 19500යි. ඉතින් දැන් මම මේකත් මේ විදිහටම ඇඩ් කරගන්නවා රුපියල් 19500යි කියලා මේ විදිහට. graphic card එකෙන් පස්සේ ඊළඟට අපි කතා කරමු මේ system එකට මම දාන power supply එක මොකක්ද කියලා. ඉතින් මෙතනදී අපිට අනිවාර්යෙන් අපේ මුළු system එකම power up කරන්න හොඳ power supply එකක් දාන්න සිද්ධ වෙනවානේ. ඉතින් ඒක නිසා මම මෙතනදී 500 watt gaming power supply එකක් දාන්න තීරණය කරා මේ විදිහට. ඉතින් මෙතනදී gaming power supply එකක් දාන්න හේතුව තමයි මොකද අපි පාවිච්චි කරනවා graphic card එකක්. ඉතින් මේ graphic card එකට අපිට separately power දෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා අපිට මේකට හොඳ power එකක් දෙන්නත් අවශ්‍ය නිසා තමයි මම මෙතනදී 500 watt gaming power supply එකක් මේ විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් GTX 660 වගේ card එකක් suggestion කරන්නේ 450 එහෙම නැත්නම් 400 වගේ තමයි power එක. ඉතින් ඒක නිසා අපි ඊට වැඩි එකක් දාන්න එපා අනිවාර්යයෙන්ම. ඒක නිසා තමයි මම මෙතෙන්දී 500 watt gaming එකක් දාන්න තීරණය කරේ. ඉතින් සාමාන්‍යයෙන් මේක රුපියල් 2200ක් වගේ වෙන මුදලකට අපිට මිලදී ගන්න පුළුවන් මෙතනදී. ඉතින් මම මේකත් මේ විදිහටම ඇඩ් කරගන්න අපේ කාඩ් එකට රුපියල් 2200යි කියලා මේ විදිහට. ඉතින් අපේ සිස්ටම් එකේ items ගැන ඔක්කොම කතා කරාට පස්සේ අපිට අන්තිමට කතා කරන්න ඉතුරු වෙලා තියෙන්නේ කේසින් එක ගැන විතරයි. ඉතින් මේ තියෙන්නේ මේ සිස්ටම් එකට මම පාවිච්චි කරන කේසින් එක. ඉතින් සුපුරුදු විදිහට මේක Golden Field එකේ එන X2 acrylic gaming PC case එක තමයි මේ සිස්ටම් එකේ කේසින් එක විදිහට මම පාවිච්චි කරන්නේ. ඉතින් මේ කේසින් එක ගැන මම ඔයගලන්ට කලිනුත් විස්තර සඳහන් කරලා තියෙනවා. ඉතින් කොහොම වුණත් ආයි පොඩ්ඩක් මතක් කරන්න කොහොමද මේ කේසින් එක කියලා. ඉතින් මේකේ අපිට ඇතුළේදී හොඳ air cooling එකක් ගන්න පුළුවන්. මේකේ front එකට අපිට RGB fan එකක් උනත් fix කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ side fan උනත් අපිට fix කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ system එකේ කේසින් එක මේක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේක රුපියල් 5500ක් වෙන මුදලකට අපිට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේකත් මේ විදිහටම රුපියල් 5500යි කියලා ඇඩ් කරගන්නවා අපේ කාට් එකට. ඉතින් මේ විදිහට මම කාට් එකට ඇඩ් කරගත්තට පස්සේ දැන් අපේ සම්පූර්ණ cost එක හරිනේ. අපි දැන් සම්පූර්ණ budget එක දැන් අපි බලන්න යන්නේ කීයද කියලා. ඉතින් මම මේකත් මේ විදිහටම එකතු කරගත්තට පස්සේ ඔන්න අපේ සම්පූර්ණ බජට් එක දැන් ඇවිල්ලා තියෙනවා රුපියල් 64380ක් විදියට. ඔයගලන්ට පේන ඇති ගාණ. ඉතින් මෙතනදී මම මුලින්ම ඔයගලන්ට වීඩියෝ එක පටන් ගද්දි මතක ඇති කිව්වා සාමාන්‍ය රුපියල් 64000කට ආසන්න වෙයි කියලා. ඉතින් කොහොම වුණත් ඔන්න ඒ ගාණටම වගේ ඇවිල්ලා තිනවා රුපියල් 64380ක් වෙන මුදලක් ඇවිල්ලා තියෙනවා. කියන්නේ රුපියල් 380ක් වගේ පොඩ්ඩක් එහාට ගිහලා තියෙනවා. ඉතින් කොහොම වුණත් ඔන්න ඔය විදිහට රුපියල් 64380ක් වෙන මුදලකට මේ මුළු සිස්ටම් එකේ තියෙන parts වල price ටික ඇවිල්ලා තියෙනවා අපිට සම්පූර්ණ cost එක විදිහට. ඉතින් මෙතනදී ඔයගලන්ට අද මේ quotation එකක් තමයි අරගෙන ආවේ මේ graphic designing වලට 2024 අවුරුද්දේ. කියන්නේ මේ අවුරුද්දේදී ඔයගලන්ට හදනවා නම් මොන වගේ parts දාලාද හදාගන්න අවශ්‍ය වෙන්නේ කියන එක ගැන තමයි මේ වීඩියෝ එක ඔයගලන්ට අරගෙන ආවේ. ඉතින් කොහොමද කියලා කියන්න අද මේ ගෙනාපු සිස්ටම් එකේ විස්තර ටික ඔයගලන්ට වැදගත් වුණාද කොහොමද කියලා කියන්න පහලින් කමෙන්ට් එකක් දාලා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මේ සිස්ටම් එක මේ විදිහටම ඔන්න හදාගන්නත් පුළුවන් ඔයගලන්ට. එහෙම නැත්නම් ඉතින් ඔයගලන්ට කස්ටමයිස් කරලා උනත් මේකේ තියෙන parts පොඩ්ඩක් එහාට මෙහාට දාලා ඔයගලන්ට හදාගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් කොහොම වුණත් ඔන්න ওই විදිහට අද මම මේ ගෙන ආපු PC build වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් thank you මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් SLPC Doctor YouTube channel එක subscribe කරලා එකතු වෙන. ඒ වගේම notification bell icon උත් all කරලාම තියාගන්න. එතකොට තමයි අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒත් එක්කම මේ වීඩියෝ එක හොඳට like කරන්න. ඒ වගේම අනිත් channel බලන්න share කරන්න. ඒත් එක්කම ඔයගොල්ලන්ගේ මොන හරි අදහස් සහ මොන හරි මගෙන් දැනගන්න තියෙනවා නම් ඉවත් පහලින් කමෙන්ට් කරන්න. මම හැම කමෙන්ට් එකක්ම බලලා ඔයගොල්ලන්ට රිප්ලයි කරනවා. ඉතින් තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න ඉස්සරහට එතන ඔයගොල්ලන්ට සුබ දවසක්.